ඇත්තටම අධ්‍යාපනය කියන්නේ පාසල් පොත්වල පමණක් සීමා වුණ දෙයක්ද? දැනුම යනු ආලෝකයයි. අපේ ජීවිතවල අඳුර දුරු කරන අපිට මාර්ගය පෙන්වන ආලෝකය තමයි අධ්‍යාපනය. ඇත්තටම අධ්‍යාපනය කියන්නේ පාසල් පොත්වලට පමණක් සීමා වුණ දෙයක්ද? ඇත්තම අධ්‍යාපනය කියන්නේ දැනුම ඒකරාශී කරන ක්‍රියාවලියට වඩා හාත්පසින් වෙනස් දෙයක්. එහෙම නැත්නම් ඊට වඩා වැඩි දෙයක් කියලා කිව්ව හැකියි. ඒක අපේ සැඟවුණු දක්ෂතාවයන් එළියට ඇදලා ගන්නවා. ඒ වගේම අපිට විචක්ෂණශීලීව හිතන්න පුළුවන් මනසක් සකස් කරලා දෙන වන්දනීය ගමනක්. සැබෑ අධ්‍යාපනයේ හිස, හදවත, අත් දෙක කියන මේ තුනම සංවර්ධනය කරනවා. අධ්‍යාපනය අපිට හොඳ රැකියාවක් වගේම හොඳ පුරවැසියෙක් වෙන්නත් උපකාරී වෙනවා. අපේ සංස්කෘතියේ වටිනාකම ඊළඟ පරම්පරාවට අරන් යන්නෙත් අධ්‍යාපනයම තමයි. අධ්‍යාපනය අපිට මේ ලෝකෙ තේරුම් ගන්න වගේම අපේ සිහින නැත්නම් ඉලක්ක ජයග්‍රහණය කරන්නත් උපකාරී වෙනවා. අධ්‍යාපනය කියන්නේ නිමාවක් නැති යාව ජීව ක්‍රියාවලියක්. එය පාසලෙන් අවසන් වන්නේ නෑ. ඔයා කොයි වයසක හිටියත් සෑම මොහොතකම අලුත් දෙයක් ඉගෙන ගන්න උත්සාහ කරන්න. ජීවිතේම විශාල පාසලක්.